සුබදවසක් ඔයාලා හැමෝටම TeRa Click YouTube channel එකෙන් ගෙන තවත් අලුත් වීඩියෝ එකක්. ඉතින් අද වීඩියෝ කතා කරන්න යන්නේ eBay dropshipping ගැන. ඉතින් eBay dropshipping කියන්නේ මොකද්ද? eBay dropshipping කරන්න අපිට මොනවද ඕනේ? ඒ වගේ සියලු විස්තර අද වීඩියෝ එකේ කතා කරනවා. ඉතින් එහෙනම් වීඩියෝ එක කලින් මතක් කරනවා TeRa Click YouTube channel එක මතක කරගන්න subscribe කරන්න. පහ රතු පාට subscribe කියලා බටන් එකක් තියෙනවා. ඒක එකපාරක් click කරන්න. ඊට හැවෙත් notification all කියලා bell icon එකක් තියෙනවා. ඒකත් මතක කරලා click කරන්න. එහෙනම් ඉතින් අපි වීඩියෝට ගිහින් බලමු කොහොමද මොකද්ද මේ dropshipping කියන්නේ? කොහොමද අපි හරියට dropshipping කරන්නේ? කොහොමද eBay account එකක් හදාගන්න අපිට dropshipping කරන්න මොනවද ඕනේ කියලා අද වීඩියෝ කතා කරමු. ඉතින් මම ඔයාලට මුලින්ම කියන්නම් මොකද්ද මේ eBay dropshipping කියන්නේ කියලා. ඉතින් eBay dropshipping කියන්නේ අපි eBay එකේ බඩු විකුණන එක තමයි eBay dropshipping කියන්නේ. ඉතින් කෙටියෙන් සඳහන් කරොත් ඔයාලට මම කියන්නම් සරලව මේක පැහැදිලි කරලා. ඉතින් eBay dropshipping කියන්නේ ඔයා හිතන්න ගොඩක් මෙන්න මේ වගේ site තියෙන. ඉතින් AliExpress, Amazon ඒවා ගොඩක් site තියෙනවා. ඉතින් එන්නේ වගේ site එක බඩුවක් අපි eBay එකේ list කරලා විකුණන එකට තමයි කෙටියෙන්ම eBay dropshipping කියන්නේ. ඒ කියන්නේ මෙහෙම eBay dropshipping එක වෙන්නේ. ඉතින් ඔයා හිතන්න AliExpress එකේ pen drive එකක් තියෙනවා. ඉතින් pen drive එකේ මිල $10යි. ඉතින් ඔතකොට අපි මෙන්න මේ pen drive එක මේකේ තියෙන details ටික දාලා අපි eBay එකේ list කරනවා. ඉතින් මේක list කරන්න ක්‍රමවේදයක් තියෙනවා. එහෙම පිළිම අපිට copy කරලා දාන්න බෑ. ඉතින් මෙන්න මේ විදිහට $10 item එක අපි බලනවා එන්නේ item එකේ විස්තර ටික ඒ වගේ description එක ඒකේ price එක බලනවා. ඉතින් ඊට පස්සේ අපි කරන්නේ eBay එකේ මෙන්න මේක list කරනවා අපේ item එකක් විදිහට. ඉතින් ඊට පස්සේ අපිට තියෙන මෙන්න මේක විකුණන. ඒ කියන්නේ අපි list කරද්දි item එක $10ට දෙන අපි $15ක් වගේ සාමාන්‍ය profit එකක් තියන තමයි අපි විකුණන්නේ. ඉතින් $15කට list කරා කියන්නේ අපි හිතන්නේ මෙන්න මේක eBay එකේ කවුරු හරි ඇවිල්ලා අපි මේක buy කරොත් ඔයාලට $5ක profit එකක් තියෙනවා. ඉතින් මම මේ කතා කරේ eBay fee එකයි PayPal fee එකයි නැතුව. ඉතින් ඔයාලට normal profit පහක් තියෙනවා. ඉතින් මෙන්න මේ දේ බඩු විකුණන තමයි කෙටියෙන්ම eBay dropshipping කියන්නේ. ඉතින් මෙන්න මේ eBay dropshipping එකට ඔයාලට ගෙදර තියෙන item එකක් වුණත් ඔයාලට මේක list කරන්න පුළුවන්. ඒ කියන්නේ ඔයා විකුණන handmade item එකක් හරි ඔයා ලංකාවේ තියෙන item එකක් හරි ඔයාලට ලංකාවේ ඉඳන් එන්නේ රටවල් වලට යවන්න පුළුවන්. ඉතින් මෙන්න මේ eBay කියන platform එක ගොඩක් use කරන්නේ US වගේ රටවල් වල. ඉතින් United States රටේ තමයි මෙන්න මේ eBay එක use කරන්නේ. ඉතින් ඔයා දැන් හිතන්නේ ඔයාලට US වලින් විතරනේ order එන්නේ. ඉතින් මෙන්න මේ eBay site එක මුළු ලෝකෙම දාන්න site එකයි. ඉතින් මේක ඔයාලට ලංකාවේ හැමතැනින්ම මේ වගේම ලෝකේ හැමතැනින්ම ඔයාලට මෙන්න මේ eBay site එකේ order එන්න පුළුවන්. ඉතින් ඒක නිසා ඔයාලට handmade item එකක් හරි ඔයාලට වෙන site එකක තියෙන item එකක් හරි මෙන්න මේක list කරලා ඔයාලට සල්ලි හොයන්න පුළුවන් මෙන්න මේ eBay dropshipping කියන එකෙන්. ඉතින් මම මුලින් කියන්නම් eBay dropshipping වලින් ඔයාලට ලක්ෂ ගණන් සල්ලි හොයන්න පුළුවන්ද කියලා. ඉතින් ඔයාලට ලක්ෂ ගණන් මේකේ සල්ලි හොයන්න පුළුවන් ඔයාලට බැරි නෑ. ඉතින් ඔයාලා account එක හදලා මාසයක් ඇතුළත නම් ලක්ෂ ගණනක් හොයන්න බෑ. ඉතින් මේකේ පියවර කීපයක් follow කරන්න ඕනේ. ඉතින් මුලින්ම ඔයාලට දෙන්න item 10 list කරන්න. ඉතින් ඔයාලට account එක හැදුව ගාම මෙන්න මේ වගේ ලොකු ගාණක් හොයන්න බෑ. ඔයාලට පොඩි ගාණින් පටන් අරන් හරියට මෙන්න මේ dropshipping කියන එකට ඔයාලට ලක්ෂ ගාණක් වුණත් මෙන්න මේ eBay dropshipping හරහා හොඳ ගාණක් හොයන්න පුළුවන්. ඉතින් මම ඊළඟට කියන්නම් ඔයාලට මෙන්න මේ eBay dropshipping කරන්න මොනවද ඔයාලා ගාව තියෙන්න ඕනි කියලා. ඉතින් ඔයාලට මුලින්ම තියෙන්න ඕනේ eBay account එකක්. ඒ කියන්නේ ඔයාලට මුලින්ම තියෙන්න ඕනේ eBay buying account එකක් ඔයා create කරගන්න ඕනේ. ඉතින් මම ඉස්සරහ වීඩියෝ වල eBay buying account එකක් create කරන්න කොහොමද මේ විදිහට dropshipping කරන්න කොහොමද කියලා වීඩියෝ series එකක්ම අරන් එන්න. ඉතින් ඊළඟට ඔයාලට තියෙන්න ඕනේ මෙන්න මේ eBay එකේ අපි බඩු විකුණන dropshipping කරද්දී කවුරු හරි අපේ buyer කෙනෙක් ගත්තොත් එන්නේ සල්ලි අපේ ළඟට ගන්න PayPal account එකක් තියෙන්න ඕනේ. ඉතින් මම කලින් වීඩියෝ එකේ කතා කරා කොහොමද හරියට 2021 විදිහට හරියට PayPal account එකක් හදාගන්න කියලා. ඉතින් PayPal account එකක් හදාන්න දන්නේ නැති අයට පුළුවන් මෙන්න මේ වීඩියෝ click කරලා ඔයාලට හරියට PayPal account එකක් හදාගන්න. ඉතින් PayPal account උත් මෙන්න මේ eBay dropshipping කරන්න අනිවාර්යයෙන්ම ඕනේ. ඉතින් මම වීඩියෝ එකේ description box එකේ මෙන්න මේ PayPal ගැන කරපු වීඩියෝ එකේ link එක වීඩියෝ එකකින් දාන්න ඔයාලට පුළුවන් ඒක බලලා PayPal account එකක් හරියට හදාගන්න. ඉතින් ඊළඟට ඔයා ගාව තියෙන්න ඕනේ ඔයා ගාව AliExpress account එකක් තියෙන්න ඕනේ. ඉතින් AliExpress එකත් ඔයාලට account එකක් හදාගන්න පුළුවන්. ඒ වගේම ඔයා ගාව තියෙන්න ඕනේ bank card එකක්. ඒ කියන්නේ මෙන්න මේ online payment support කරන bank card එකක් ඔයා ගාව තියෙන්න ඕනේ. ඉතින් මෙන්න මේ dropshipping කරන්න ඒ කියන්නේ මෙන්න මේ bank card එකට තමයි ඔයාලට සල්ලි ගන්න පුළුවන්. ඒ වගේම ඔයා යවන බඩු යවන්නත් ඕනේ මෙන්න මේකෙන් purchase කරලා. ඉතින් ඒක නිසා ඔයා ගාව අනිවාර්යයෙන්ම card එකක් තියෙන්න ඕනේ මෙන්න මේ වැඩේ කරන්න. PayPal එකට card එක add කරන්න ඕනේ. ඒ වගේම අපි eBay එකේ විකුණන බඩු වල එන සල්ලි අපිට withdraw කරගන්නත් මෙන්න මේ card එක ඕනේ online payment support කරන bank එකක්. ඉතින් මම recommend කරන bank තුනක් තියෙනවා commercial bank එකයි සම්පත් bank එකයි HNB bank එකයි. ඉතින් මෙන්න මේ bank වලින් ඔයාලට පුළුවන් මෙන්න මේ card එකක් හදාගන්න. ඒ වගේම BOC වගේ bank උත් මෙන්න මේකට දැන් support කරනවා කියලා මට ආරංචියක් ආවා. ඉතින් ඔයාලට මෙන්න මේ ඔයා ගාව තියෙන card එක try කරලා බලන්න පුළුවන් මෙන්න මේ eBay dropshipping කරා. ඉතින් ඊළඟට ඔයාලට ඕනේ ඔයා ගාව computer එකක් හරි laptop එකක් හරි අනිවාර්යයෙන්ම ඕනේ. ඉතින් phone එකෙන් ටිකක් කරන්න අමාරුයි. ඉතින් phone එකෙනුත් කරන අය ඉන්නවා. ඉතින් phone එකත් කරන්න පුළුවන්. ඊට වැඩි ඔයාලට අනිවාර්යයෙන්ම PC එකක් හරි laptop එකක් හරි තියෙන කෙනෙක්ට මේක ලේසියෙන් කරන්න බෑ. ඉතින් මම ෆෝන් එකෙන් කරන අයටත් ෆෝන් එකෙන් කරන විදිහ ඉස්සරහට වීඩියෝ වල කතා කරන්න.
ඉතින් අනිවාර්යෙන්ම ඔයාගේ PC එකක් හරි laptop එකක් හරි තියෙනවා ඔයාලට ගොඩක් ලේසියි මෙන්න මේ listing කරද්දී එහෙම. ඉතින් ඔයාලට මෙන්න මේ ටික තමයි මූලික වශයෙන් ඕනේ eBay dropshipping කරන්න. ඉතින් මම ආයෙත් කියන්න මොනවද ඕනේ කියලා ප්‍රධාන වශයෙන් ඔයාලට මුලින්ම ඕනේ eBay account එකක්, ඒ වගේම AliExpress account එකක් ඕනේ, ඒ වගේම PayPal account එකක් ඕනේ. ඉතින් ඔයාලට ඒ වගේම ඔයාලට card එකක් ඕනේ. ඉතින් ඊළඟට ඔයාලට PC එකක් හරි laptop එකක් හරි ඕනේ මෙන්න මේ dropshipping වැඩේ කරන්න. ඉතින් ඔයා මෙන්න මේ විදිහට dropshipping පටන් ගන්න පුළුවන්. ඉතින් dropshipping ගැන ඉස්සරහට මම වීඩියෝ සීරීස් එකක් අරන් එන්න. ඉතින් මේ වීඩියෝ බලන්න TeRa Click YouTube channel එක මතකව subscribe කරන්න. ඉතින් dropshipping ගැන හරි PayPal ගැන හරි මොනවා ප්‍රශ්නයක් තියෙනවා අනිවාර්යෙන් පහලින් comment කරන්න. මේ ගැන ඉස්සරහට වීඩියෝ සීරීස් එකක් අරන් එනවා. ඉතින් එහෙනම් තවත් අලුත් විදිහේ ඉක්මනින්ම හමු වෙමු. හැමෝටම සුබ දවසක්.